වෙල්කම් කියලා පිළිගන්නවා අදත් හැමෝම ඊමනි විත් මේ YouTube channel එකට. ඉතින් තවත් අලුත් affiliate marketing lesson එකක් එක්ක ඇවිල්ලා ඉන්නේ. ඉතින් මේ වීඩියෝ එකේදී කතා කරන්නේ කොහොමද ඕනම වෙබ්සයිට් එකකට ඕනම popular වෙබ්සයිට් එකකට free ad එකක් දාලා කොහොමද මේ affiliate marketing වලින් සුපිරියටම earn කරන්න කියලා. මේක ටිකක් වෙනස් ක්‍රමයක්. මම මේ වගේ ක්‍රමයක් ගැන මීට කලින් කතා කරලා නැහැ. ඒ හින්දා හොඳට අහගන්න. ඉතින් අද වීඩියෝ එකට යන්න කලින් කියන්න ඕන ඔතාමත් ඊමනි විත් මේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා ඉන්න. subscribe කරන්න කලින් වීඩියෝ ටිකක් බලන්න කියලා කියනවා. හරි, අපි අද වීඩියෝ එකට යමු. හරි, මම මේ වැඩේට පාවිච්චි කරන වෙබ්සයිට් එක තමයි accessbar.io කියන වෙබ්සයිට් එක. හරිද? ඔයාලා Google එකට ගිහිල්ලා accessbar.io කියලා ටයිප් කරලා සර්ච් කරාම මේක එනවා. ඊට පස්සේ අවන මුලින්ම ඉඳන් යන්න exit bar මෙතන මේ වෙබ්සයිට් එක. ඉතින් ඔයාලට මේ ගියන් පස්සේ මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. ඔයාට කරන්න තියෙන්නේ අපි දැන් උදාහරණයක් හැටියට ගත්තොත් මම මෙතන Google එකේ ටයිප් කරනවා best 5 step to lose belly fat. හරිද? ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ එක වෙබ්සයිට් වල මෙන්න මේ විදිහට දාලා තියෙනවා. දැන් මම මෙතන මේ headline.com කියන වෙබ්සයිට් එක ගන්න. මේක ටිකක් popular වෙබ්සයිට් එකක්. ඉතින් ඔයාලට මේක බලාගෙන ගියන් පස්සේ මේ වෙබ්සයිට් එකේ දාලා තියෙන ආටිකල් එක මේ විදිහට බලා ගන්න පුළුවන්. 6 simple ways to lose belly fat based on science. හරිද? හොඳට බලාගෙන ඉන්න මම මොකද්ද කරන්න කියලා. මෙතන මේ උඩ තියෙන link එක copy කරා. හරිද? එන මෙතනට ගෙනල්ලා paste කරා. මෙතන මේ උඩ තියෙන link එක copy කරා. මෙතනට ගෙනල්ලා paste කරා. මේ shorten කියන එක දැම්මා. ඊට පස්සේ මෙතන අපිට මේ link එක බලා ගන්න පුළුවන්. මම මෙතන go කියලා දානවා. go කියලා දැම්මයින් පස්සේ මම මෙතන දානවා best way to lose belly fat fast. best way to lose belly fat fast. දැන් අපි මේක මේ pop up type එක simple. අපි මේක දැන් මේ පොඩි නිකන් advertisement එකක් දාන්න යන්නේ. අපි මේකට pop up වෙන්න දාන්න පුළුවන්. දැන් simple pop up එකක් දාන්න පුළුවන්. එහෙම නැත්නම් video pop up එකක් විදිහට දාන්න පුළුවන්. මම මෙතන simple pop up කියන එක දාන්න. ඉතින් අනිවාර්යයෙන්ම මේ පහළට ගියන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් shorten domain කියන එක. මෙතනදී අපිට මේ domain එකම පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට අලුතින් domain එකක් add කරනවා නම් ඒකට pay කරලා තමයි add කරන්න වෙන්නේ. උනාට එහෙම ඕනකමක් නැහැ. මේ domain එකම පාවිච්චි කරමු. ඉතින් අනිවාර්යයෙන්ම මෙතන මේ තියෙන tick එක අයින් කරන්න ඕන. ඒ කියන්නේ මේක adult content එකද නැද්ද කියන එක indicate කරන එක තමයි මේකෙන් කරන්නේ. මේ tick එක අනිවාර්යයෙන්ම අයින් කරන්න. අයින් කරලා next step එකට යන්න. next step එකට ගියන් පස්සේ මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. හරිද? මෙතන මම type කරනවා best way to lose weight fast. lose belly fat කියලා දාන්න. belly fat fast. මෙතන ටෙක්ස්ට් එකක් මෙතන මම ටෙක්ස්ට් කියන එක දානවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට click here to මෙතන දානවා. මම අද ප්‍රොමෝට් කරන්න හදන්නේ මමට පෙන්නන්න මේ Digista24 කියන වෙබ්සයිට් එකේ තියෙන Metico කියන affiliate product එක. හරිද? මේ product එක තමයි ප්‍රොමෝට් කරන්න හදන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් මම මේක කරලා ඉවරුනන් පස්සේ මම මේ මොකද්ද කරේ කියලා තාම හරියට මම idea ගන්න නැත්තම් හොඳට බලාගෙන ඉන්න. දැන් මේ product එක තමයි මම ප්‍රොමෝට් කරන්න හදන්නේ. ඒක තමයි මම ඔයාලට කිව්වේ මගේ channel එක බලලා නැත්තම් මීට කලින් පළවෙනි වතාවට නම් බලන්න. සමහරවිට නිකන් වෙනසක් තේරෙයි මොකද්ද මේ කියන්නේ කියලා. ඒක නිසා වීඩියෝ ටිකක් බලලා ඉන්න. මම
කතා කරන්නේ මේකේ affiliate marketing ගැන. හරිද? මෙතන මම දානවා click here to check out the amazing product. Click here to check out the amazing product. මෙතන මාන pop-up location top right. ඒ කියන්නේ මේ web page එකේ දකුණු පැත්තේ මේක pop-up වෙන විදිහට තමයි දාන්නේ. pop-up type එක මම delay කියලා දානවා. delay time එක මම තප්පර 6ක් විදිහට දානවා. හරිද? ඊට පස්සේ මෙතන මම දානවා action button එක click here to access කියන එක දානවා. මෙතන අපිට ඕන කරන අපිට මේ traffic එක generate කරන්න ඕන කරන affiliate link එක මෙන්න මෙතනින් copy කරලා මෙන්න මෙතනට paste කරනවා. හරිද? paste කරායින් පස්සේ මෙන්න මෙහෙම තියෙන ඕන මෙතනට අපිට image එකක් add කරන්න පුළුවන්. අපිට පුළුවන් දැන් මේකේ preview එකක් බලා ගන්න. ඔන්න අපේ ad එක ලස්සනට create වෙලා තියෙනවා. ඉතින් මේකෙන් කවුරු click කරපු ගමන්ම ඔන්න අපිට අපේ affiliate product එකට නිකම්ම link වෙනවා. හරිද? ඉතින් අපිට ඕන නම් මේකේ මේ තව පොඩ්ඩක් මේකේ heading color එක වුණ වෙනස් කරගන්න පුළුවන්. මම මේක රතු පාටින් දාගන්නවා. රතු පාටින් දාගෙන review එකක් බලනවා. review එක බලලා මොකද බලා ගන්න පුළුවන් best way to lose belly fat fast කියන එක. ඉතින් next step එක දෙනවා. step එක දුන්නාන් පස්සේ background effect එක none කියලා දාන්න. generate link කියන එක දාන්න. generate link කියන එක දුන්නාන් පස්සේ මෙතන no thanks show my link කියන එක පෙන්නනවා. මෙන්න මේ තමයි අපේ link එක. මොන මම දැන් මේ link එක copy කරගෙන මම paste කරලා පෙන්නන්න කොහොමද කියලා. ඔන්න බලා ගන්න පුළුවන් අපි දාපු ad එක නිකම්ම මෙතනට add වෙලා තියෙනවා. ඉතින් කවුරු කෙනෙක් මේ site එකට අපි හිතන්නේ මේ site එක කොහේ තැනකට දැම්මා. ඉතින් මේක දිහා බලන කෙනෙක් හිතන්නේ මේ site එකටමයි ඉතින් advertisement එකක් කියලා. හරිද? ඉතින් ඔයාට මේකට පාවිච්චි කරන්න පුළුවන් හොඳම platform එකක් තමයි මේ link එක promote කරන්න. මේ මෙතනින් ගත්ත link එක promote කරන්න හොඳම තැනක් තමයි Quora. මම Quora එකේ කොහොමද collection එකක් හදන්නේ, ඒකට answers දෙන්නේ කොහොමද කියන එක ගැන කියලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ එක බලන්න. ඉතින් මේක promote කරන්න හොඳ තැනක් තමයි Quora. මම පෙන්නන්න how to lose belly fat. හරිද? මෙහෙම දාලා දැන් මේකේ ඕනතරම් මේකේ ප්‍රශ්න තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් අපිට මේ විදිහට ටික answers බලා ගන්න පුළුවන්. හරිද? එහෙම නැත්නම් මම ඔයාලට මීට කලින් කියලා දීලා තියෙනවා කොහොමද Quora එකේ group එකක් හදන්න කියලා. Quora marketing tutorial එක බලන්න ඒක දැනගන්න. හරිද? එතන මම මෙතන type කරනවා how to lose හරි belly fat fast. මෙන්න මේක type කරනවා. මේක type කරලා මෙතන මම දානවා මෙන්න මේක මෙහෙමම copy කරගන්නවා. copy කරගෙන මෙතනට මම අර හදාගත්තු link එක add කරනවා. මේ විදිහට copy කරා මෙන්න මේ විදිහට මේක add කර. ඊට පස්සේ මේක post කරන්න තියෙනවා. හරිද? ඉතින් මේක තමයි මේක ආයේ සුපිරිම ක්‍රමයක්. හරි හොඳට මතක තියාගන්න. ඉතින් අද වීඩියෝ එක තේරෙන්නේ නැති කියලා හිතනවා. ඉතින් ඔයා තාමත් ඊමණිවිඩ් channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. මේ වගේ හොඳ වීඩියෝ එකක් දාපු ගමන්ම එතකොට ඔයාට bell notification එකක් එයි. ඉතින් Quora marketing ගැන මම මීට කලින් කතා කරලා තියෙනවා. මෙන්න මෙතන බලා ගන්න පුළුවන්. මෙතන TikTok marketing, Pinterest marketing ඊට අමතරව මෙතන Quora marketing තියෙනවා. ඉතින් මේකේ
අපි ගත්තොත් තමයි වීඩියෝස් 4ක් දාලා තියෙනවා. ඒ වීඩියෝස් 4 බලන්න. එතකොට Quora මාකටිං ගැන අයිඩියා එකක් ගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එක තේරෙන්නේ නැති කියලා හිතන මොකද ප්‍රශ්න තිබ්බොත් ඔයාලට පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ අහන්න පුළුවන්. ඉතින් ඊළඟ වීඩියෝ එක හම්බ වෙනකම් thank you. ගිහින් එන්න.